ඉතින් යාළුවනේ ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් වියන්ගේ ඒ වීඩියෝ channel එකෙන් එන තවත් අලුත් සුපිරිම වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන ඕගොල්ලෝ thumbnail එකේ දැක්ක විදිහටම Pixel Lab වල PLP file support කරන්නේ නැති වුණාම හරියටම support කරගන්න විදිහට හදාගන්නේ කොහොමද කියලා. ඉතින් හැමදාමත් වගේ මතක් කරනවා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් එහා පැත්තෙන් තියෙන subscribe button එකත් ඔබලා bell එකත් all කරලා මේ වීඩියෝ එක බලන්න. එහෙනම් යමු අද අපි වීඩියෝ එකට. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ මම පල්ලෙහා description box එකේ දාලා තියෙන link එකක්. අන්න ඒ link එකෙන් ගිහිල්ලා Pixel Lab APK මෙන්න මේ version එක download කරගන්න එක. එහෙම download කරගත්තට පස්සේ ඔයගොල්ලෝ සුපුරුදු විදිහටම ඔයගොල්ලෝ Pixel Lab mod APK එක මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ mobile එකට install කරගන්න ඕනේ. අපි install කරගත්ත app එක මෙන්න මේ විදිහට දැන් open කරගමු. මේම open කරගත්තට පස්සේ ඔයගොල්ලෝ Pixel Lab එකේ සුපුරුදු interface එකට මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම කරගන්න ඕනේ ඔය උඩින් තියෙන මෙන්න මේ dot තුන click කරගන්න එක. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙන්න මේ විදිහට open වෙලා තියෙන මෙන්න මේ tab key එකෙන් open.plp file කියන මෙන්න මේ tab එකට click එකක් දෙන්න. එහෙම click එකක් දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට plp file tab එක open වෙලා ඇති. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඉතින් අපි කලින් කරපු project කීපයක් මෙන්න මෙතන මේ විදිහට ඔයගොල්ලන්ට open වෙලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේ කිසිම දෙයක් ඔබන්නවත් නැතුව ඔයගොල්ලෝ මේ උඩින්ම තියෙන මෙන්න මෙතන තියෙන PLP කියන මෙන්න මේ එකට ක්ලික් කරන්න. ඉතින් දැන් මේ ඔයගොල්ලෝ ඇවිල්ලා තින්න ඔයගොල්ලන්ට කලින් Pixel Lab වල PLP file පෙන්නපු නැති open වෙලා වෙන්නපු නැති tab එකට. ඉතින් මම දැන් ඔයගොල්ලන්ට example එකක් විතර මේ logo packs කියන එකට touch එකක් දීලා පෙන්නන්න. ඉතින් ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති ඔයගොල්ලෝ කලින් open වෙලා පෙන්නපු නැති Pixel Lab වල PLP file දැන් මෙතන open වෙලා තියෙනවා. ඉතින් මම මෙන්න මෙතන තියෙන එක PLP file එකට click එකක් දෙනවා. එහෙම click එකක් දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන open project bn logo 1.plp කියන මෙන්න මේ එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙතනින් ඔයගොල්ලෝ open කරපු ඔයගොල්ලෝ project එකේ name එක තමයි ඒ තියෙන්නේ. දැන් මෙතන open only and open and add කියලා එකක් තියෙනවා. මෙතන open only දුන්නොත් එහෙම ඔයගොල්ලෝ දැන් වැඩ කරලා ඉවරලා save කරලා කරාට පස්සේ ඒක save වෙනවා විතරයි. මෙතන open and add කරලා දුන්නොත් එහෙම ඔයගොල්ලෝ save කරලා ඉවරලා ඔයගොල්ලෝ ඒ කරපු project එක ආයි පාරක් ඔයගොල්ලොන්ට edit කරගැනීමේ හැකියාව මෙතනින් ලබා දීලා තියෙනවා. දැන් මම මෙතන open only දෙනවා. මොකද මම කලින් මේක open and add කරලා තියෙන හින්දා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඉතින් මෙන්න මේ විදිහට open only දුන්නම ඔයගොල්ලන්ට ගොඩක් ඉක්මනින් මෙන්න මේ logo එක මෙතනට ඇපිය වෙලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මෙතන සාමාන්‍ය විදිහටම ඔයගොල්ලෝ logo එක edit කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට Pixel Lab ගැන යම් දැනුමක් ලැබුණා කියලා. ඉතින් ඔයගොල්ලෝ හැමදාම මතක් කරනවා මගේ YouTube channel subscribe කරලා දිගටම එකතු වෙලා ඉන්න කියලා.